අයිබෝවන් සුබ දවසක්. අපි අද බලමු ප්ලම්ස් බ්‍රෙඩ් එකක් හදාගන්නේ කොහොමද කියලා. මේ මුද්‍රප්පලම් පාන් එක හදාගන්න අවශ්‍ය වෙනවා පිටි ග්‍රෑම් 400යි, මද රස්න එළකිරි මිලිලීටර් 50යි, වතුර මිලිලීටර් 200යි, මුද්‍රප්පලම් ග්‍රෑම් 20යි. මේ කළු පාට මුද්‍රප්පලම් වලිනුත් ග්‍රෑම් 20ක්ම අරන් තියෙනවා. සීනි මේස හැඳි 2යි, ඊස්ට් තේ හැඳි 1යි, ලුණු තේ හැඳි 1යි, ඔලිව් තෙල් මේස හැඳි 2යි. ඔලිව් තෙල් වෙනුවට පිරිසිදු පොල් තෙල් පාවිච්චි කරන්නත් පුළුවන්. මුලින්ම අපි පිටියකට ඊස්ට්, සීනි, ලුණු එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්නවා. දැන් එකතු කරගන්නවා කිරි. දැන් අපි වතුර භාගයක් එකතු කරගන්නවා. දැන් හොඳින් මිශ්‍ර කරගන්නවා. වතුර ටිකක් එකතු කරගන්නවා. දැන් අපි තව වතුර ටිකක් එකතු කරගන්නවා. මේ උණු වතුර ගන්නකොට මද රස්නේ උණු වතුර තමයි අපි අරගෙන තියෙන්නේ. දැන් තමයි අපි ඔලිව් තෙල් හෝ පිරිසිදු පොල් තෙල් එකතු කරගන්නේ. දැන් අපේ ඩෝ එක විනාඩි 5ක් මේ ආකාරයට නීට් කරගන්නවා. දැන් අපි පැය භාගයක් පිපෙන්න වහලා තියෙනවා. විනාඩි 20කට පස්සේ අපේ ඩෝ එක බබල් ටික යවා ගන්නවා. මේ විදිහට පිටි ටිකක් උඩින් ඉහා ගන්නවා. දැන් අපේ ඩෝ එක මේ විදිහට ටිකක් ඇද ගන්නවා. තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. අලුතෙන් දාන වීඩියෝ ඒ වෙලාවෙම නරඹන්න පුළුවන්. දැන් අපේ මුද්‍රප්පලම් ටික මේ විදිහට උඩින් දාගන්නවා. දැන් මේ විදිහට ඉරි ටිකක් ඇඳ ගන්නවා. මේ විදිහට නමා ගන්නවා. අපි දැන් මේ කොටසේ ඉරි ගහලා නැහැ. මේ ටිකේ විතරයි ඉරි ගහලා තියෙන්නේ. වගේ බටර් තවරගත්තු ට්‍රේ එක විනාඩි 30ක් පිපෙන්න වහලා තියෙනවා. සෙල්සියස් අංශක 180ට ප්‍රීහීට් කරපු oven එකේ විනාඩි 30ක් බේක් කරගන්න යන්නේ. තියන්නේ අපි දැන් හදාගත්ත ප්ලම්ස් බ්‍රෙඩ්. ඔයාලටත් පුළුවන් මේ වගේම මුද්‍රප්පලම් දාලා රසම රස පාන් එකක් හදාගන්න. මගේ YouTube එක ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. Thank you.